සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් මම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මට හිතුණා රොටි හදන්න. ඉතින් මට අද ඕනේ හැමදාම කන විදියට වැඩිය වෙනස් විදියට හදාගන්න. මම මුලින්ම පොල් ටිකකට කැරට් සහ ලීස් දාගත්තා. ඊට පස්සේ ලුණු ටිකක් ඒකටම දාගත්තා. ඉතින් නිකම් රොටි හදලා කනවට වඩා මේ විදියට හදලා බලන්න. හරිම රසයි මේ විදියට හදලා ගත්තාම. ඊට පස්සේ මම රස අනුව ලුණු කුඩු ටිකක් එකතු කරගෙන හොඳට මේක කලවම් කරගත්තා. දැන් මම මේකට පිටි කප් දෙකක් විතර එකතු කරගෙන හොඳට අනා ගන්නවා. මේක අනා ගන්නකොට වතුර ටික ටික දාලා තමයි අනා ගන්න ඕනේ. අතේ ඇලෙන්නේ නැති පදම වෙනකන් අනා ගන්න. දැන් මම රොටිය පුච්ච ගන්න යන්නේ. ඉතින් මේ විදියට පෑන් එකකට දාලා හොඳට දෙපැත්තම මේක පුච්ච ගන්න ඕනේ. මේ තියෙන්නේ මම හදපු රොටි දෙක. ඉතින් මම මේකට ලුණු මිරිසකුත් හදාගත්තා. මම මේ ගත්ත ප්‍රමාණය රොටි දෙකක් මට හදාගන්න පුළුවන් වුණා. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.